ඉතින් යාළුවනේ අද අපි එකතු වෙලා ඉන්නේ වර්ගමූලයේ සොයන ආකාරය ඉගෙන ගන්න. ඒතර අපි වර්ගමූලයේ ස්ක්වයර් රූට් යටතේ කරපු පළවෙනි වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කියලා දුන්නා වර්ග සංඛ්‍යාවල වර්ගමූලය හොයන ආකාරය. අද අපි ඉගෙන ගන්න යන්නේ වර්ග සංඛ්‍යා නොවන අගයන් වල වර්ගමූලය ඉතාමත් කෙටි වේලාවකදී හොයාගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් මම මේක උදාහරණ කිහිපයකින් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න. උදාහරණයක මම අරගන්නවා වර්ගමූල 14. ඒත් මේ වර්ගමූල 14 පැහැදිලි කරන්න මම ඔයගොල්ලන්ට පියවර 3ක් වශයෙන් මේ ගාන හදන්න කියලා දෙනවා. පළවෙනි පියවර බෙදීමේ ක්‍රමය. ඒතර මේ බෙදීමේ ක්‍රමය ඔයගොල්ලෝ දැනටමත් ඉගෙනගෙන ඇති. ඔයගොල්ලෝ grade 10 අංගිල මාලිලා වර්ගමූල පාඩමේ යටතේ බෙදීමේ ක්‍රමය ඉගෙනගෙන ඇති. ඊට අමතරව සන්නිකර්ෂණයේ ක්‍රමය මේ පාඩමත් ඔයගොල්ලෝ grade 10 වලදී ඉගෙනගෙන ඇති. ඊට අමතරව මම මේ දෙක පාවිච්චි කරනවා අපි මේ කරන්න යන ට්‍රික් එක පැහැදිලි කරන්න පියවර වශයෙන්. අපි තුන්වෙනි පියවර වශයෙන් ඉගෙන ගන්නවා අපේ ට්‍රික් එක. මේ දෙකම ඔයගොල්ලෝ grade 10 වලදී ඉගෙනගෙන ඇති. අපි කියලා දෙන්න යනවා අපේ ට්‍රික් එක. මම මුලින්ම පැහැදිලි කරලා ඉන්නවා ඔයගොල්ලෝ grade 10 එකේ ඉගෙන ගත්ත මේ බෙදීමේ ක්‍රමයයි සන්නිකර්ෂණයේ ක්‍රමයයි මම මේ ක්‍රම දෙකම පුළුල් අර්ථකථනය කරන්න බලාපොරොත්තු වෙනවා grade 10 වර්ගමූල යුනිට් එක යටතේ. දැනට අපි මේ ට්‍රික් එක පැහැදිලි කරන්න මේ දෙක පියවර වශයෙන් පාවිච්චි කරමු. අපි ගමු පළවෙනි මාතෘකාව යටතේ වර්ගමූල 14. බෙදීමේ ක්‍රමය යටතේ පැහැදිලි කරමු. වර්ගමූල 14 අරගත්තා. මේ වර්ගමූලය හොයද්දී ඉතාමත් වැදගත් වර්ග සංඛ්‍යාවල ඔයගොල්ලෝගේ දැනුම. ඉතින් ඔයගොල්ලෝ වර්ග සංඛ්‍යා ගැන අවබෝධයක් නැත්නම් මුලින්ම අපි වර්ග සංඛ්‍යා ගැන කරපු පළවෙනි වීඩියෝ එක බලන්න ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. දැන් 14ට කලින් තියෙන වර්ග සංඛ්‍යාව මොකද්ද? 9. ඒතර 9 නිර්මාණය වෙලා තියෙන්නේ 3. ඒතර 3 වරක් 3 9. ඊළඟට මේ දෙන්න අඩු කරාම අපිට ලැබෙනවා 5. ඒතර ඊළඟ පියවර වෙන්නේ මොකද්ද? දශම තිත තියලා බිංදු දෙකක් ගන්න එක. දශම තිත තියලා බිංදු දෙකක් ගන්න එක. ඒක 500. ඊළඟට කරන්න තියෙන්නේ මේ 3 උඩ තියෙන සංඛ්‍යාව දෙකෙන් ගුණ කරලා හිස් තැනක් එක්ක දාගන්න එක. 6 වරක් 3 18යි. එතකොට ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ අපේ නිර්මාණය වුණු සංඛ්‍යාවේ අග්‍රී ඉලක්කම වහලා 50ට 6ව කොච්චරක් තියෙනවද කියලා බලන්න තියෙන්නේ. ඒතර 50ට 6ව බැලුවම අපිට 6 වරක් 8 48ක් කියලා එනවා. ඊට දැන් මෙතන 8 දානවා නම් අපි මෙතනත් 8 දාන්න හදිස්සම මේ පැත්තේ තියෙන සංඛ්‍යා එකම සංඛ්‍යාව වෙන්න ඕනේ. ඊට දැන් අපි චුට්ටක් චෙක් කරලා බලමු මේ 8 දැම්මම ඒක 500 ඉක්මවනවද 500ට යටින් තියෙන අගයක්ද කියලා. ඒතර 68 8න් වැඩි කරාම අපිට එනවා 544ක් විදියට. ඊළඟට මේක 500 ඉක්මවන නිසා අපි ගන්නවා 68ට වඩා අඩු අගයක් 7 දාලා. ඒත් 7 දැම්මම අපිට එනවා 449ක්. අපි තෝරගන්න මේකෙන් මේ අගය. ඒකට 449 නිර්මාණය කරගන්න ඔයගොල්ලෝ මෙතනට සහ මෙතනට 7 දාන්න තියෙන්නේ. ඉතින් අපිට එක දශම ස්ථානයකට මේ ගාන හොයාගත්තම ඇති. අපි වර්ගමූල 14 අගය අපිට ගන්න පුළුවන් 3.7ක් විදියට ආසන්න අගය. මේක තමයි බෙදීමේ ක්‍රමය. ඉතින් මම මේ ක්‍රමය ගැන පුළුල් අර්ථකථනය කරනවා grade 10 වර්ගමූල යුනිට් එකේ යටතේ. ඉතින් අපි බලමු මේ දෙවැනි ක්‍රමය මොකක්ද කියලා. සන්නිකර්ෂණය. වර්ගමූල 14 හොයද්දී ඔයගොල්ලෝ ඉස්කෝලේදී ඉගෙනගෙන ඇති මේ වර්ගමූල 14ට කලින් සහ පසුව තියෙන වර්ග සංඛ්‍යා දෙක මුලින්ම ලියා ගන්න. ඒකට වර්ගමූල 9 සහ වර්ගමූල 16. ඒත් වර්ගමූල 9 අගය අපි දන්නවා 3යි. වර්ගමූල 16 අගය අපි දන්නවා 4යි. ඒතර මේ
වර්ගමූල 14 අගය අපිට නිර්මාණය කරන්න පුළුවන් 3 දශම ගාණක් එන්නේ කියලා. මේ දශම සංඛ්‍යාව තමයි අපිට හොයාගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාලා ඉස්කෝලේ පාවිච්චි කළේ මේ ක්‍රමය නම් කියන්නේ 3යි 4යි අතර වර්ග සංඛ්‍යාව බිහි කරන්න අපි නිර්මාණය කරන්නේ මේ 3 කියන අරගෙන දශම සංඛ්‍යා එකින් එක පාවිච්චි කරලා නම් මේ ක්‍රමය තව දුරටත් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මං සන්නිකර්ෂණයට පොඩි ට්‍රික් එකක් කියලා දෙන්නම්. ඔයගොල්ලෝ ගාන හදන්නේ සන්නිකර්ෂණයෙන් නම් ඔයගොල්ලන්ට මේ ක්‍රමය කර ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ පොඩි ට්‍රික් එකක් පාවිච්චි කරන එක. මුලින්ම මේ තියෙන වර්ග සංඛ්‍යා දෙකේ අන්තරය අරගන්න. ඊළඟට අපිට දීලා තියෙන එක්කෙනයි කලින් තියෙන එක්කෙනයි අතර අන්තරය අරගන්න. එතකොට 14න් 9ක් ගියාම අපිට ලැබෙන උත්තරේ 5යි. 16න් 9ක් ගියාම අපිට ලැබෙන උත්තරේ 7යි. ඒකට 5 7න් බෙදුවම දශම එක් ස්ථාන එකකට උත්තරය ගත්තොත් අපිට ලැබෙනවා 0.7ක්. ඉතින් අපිට වර්ගමූල 14 උත්තරේ එකපාර ලැබෙනවා. මෙතන 3යි මේ 0.7 එකතු කරාම 3.7යි. ඒකට අපිට වර්ගමූල 14 ආසන්නම අගය ලබා ගන්න පුළුවන්. 3.7ක් විදියට. දැන් බලමු මේ අපේ ට්‍රික් එක මොකක්ද කියලා. ඒකට අපේ මාතෘකාව වෙන්නේ මේ අද ට්‍රික් එක උගන්වන එක. දැන් බලමු මේ වර්ගමූල 14ම අරගෙන අපි කොහොමද මේක ඉතාමත් පහසුවෙන් සුළු කරගන්නේ කියලා. මුලින්ම කරන්න තියෙන්නේ මේ තියෙන වර්ගමූල සංඛ්‍යාව අපි වර්ග සංඛ්‍යාවක් හැදෙන විදියට ලියා ගන්න එක. අපිට 14 ලියා ගන්න පුළුවන්. වර්ගමූල 14ට ආසන්නම වර්ග සංඛ්‍යාව 16 නිසා මම ගන්නවා 16. 16 ඍණ 2 කියලා 14 ලියා ගන්නවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම කරන්නේ පළවෙනි පියවර වශයෙන් මේ නිර්මාණය වුණු වර්ග සංඛ්‍යාවේ මූලය අරගන්නවා. ඊට පස්සේ දෙවන පියවර වශයෙන් මේ තියෙන සංඛ්‍යාව මම ඒ විදිහටම ලියා ගන්නවා. පළවෙනි පියවර වශයෙන් වර්ග සංඛ්‍යාවේ මූලය ගත්තා. දෙවෙනි පියවර වශයෙන් මේ තියෙන සංඛ්‍යාව එහෙමම ලියාගත්තා. තුන්වෙනි පියවර වශයෙන් ඔයගොල්ලන් කරන්න තියෙන්නේ මේ තියෙන සංඛ්‍යාවේ දෙගුණය පහළට දාන එක. එතකොට 2 8න් බෙදුවම අපිට ලැබෙනවා 0.25යි. එතකොට 4 0.25න් පහෙන් අඩු කරාම 3.75. අපි වර්ගමූල 14 අගය ගත්තොත් අපිට ලැබෙනවා ආසන්නව 3.7ක් විදියට. එතකොට මේ තුන්වෙනි අපි උගන්වපු ට්‍රික් එක තමයි මේ වර්ගමූල සංඛ්‍යා හොයන්න තියෙන කෙටිම ක්‍රමය. කාලේ ඉතුරු කරගෙන කරන්න පුළුවන් කෙටිම ක්‍රමය. උඩට තත්පර 3ක්වත් යන්නේ මේ පියවර ටික කරන්න. අපි බලමු තවත් ගණන් කිහිපයක් හදලා මේ ට්‍රික් එක කොහොමද ඔයගොල්ලෝ පැහැදිලි කරගන්න. උදාහරණ 2 මූල 72. මුලින්ම මෙයාව ලියා ගන්න ඕනේ වර්ග සංඛ්‍යාවක් ආශ්‍රයෙන්. මම මෙයාව ලියා ගන්නවා වර්ගමූල 64 ධන 8. 64ට ආසන්න නිසා මම ගන්නවා වර්ගමූල 64 ධන 8 කියලා. ඊළඟට මම කරන්නේ මේ 64 වර්ගමූලය ලියා ගන්න. 64 වර්ගමූලය 8යි. ඊළඟට මේ එකතු කිරීම 8 තියෙන නිසා මම එකතු කිරීම 8 එහෙමම දාලා මෙයාගේ දෙගුණය පහළට ගන්නවා. එතකොට අපිට ආංශක ලැබෙනවා වර්ගමූල 72 8.8 බෙදුවම 5යි. 8.5ක් විදියට ලැබෙනවා අපිට වර්ගමූල 72 අගය. ඔයාලට පුළුවන් මේක කැල්කියුලේට් කරලා බලන්න. වර්ගමූල 72 අගය ආසන්නව අපිට එනවා 8.5ක් විදියට. අපි බලමු තවත් උදාහරණයක්. උදාහරණ 3 මම ටිකක් ලොකු ගාණක් ගන්නම්. වර්ගමූල 218. ඒතර වර්ගමූල 218 මම නිර්මාණය කරගන්නවා වර්ග සංඛ්‍යාවක් එක්ක. 218ට ආසන්නම වර්ග සංඛ්‍යාව 225.
ඉතින් මම 225 අරගෙන 225න් 7ක් අඩු කරාම අපිට නිර්මාණය වෙනවා 218 කියන සංඛ්‍යාව. ඒක පළවෙනි සංඛ්‍යාවේ මූලය අපිට ලැබෙනවා 15ක් විදියට. මෙයාව එහෙම්ම අරගෙන 15 දෙගුණේ මෙයාගේ යටට දානවා. දැන් අපි වර්ගමූල 218 අගය අපිට ගන්න පුළුවන් ආසන්නව අපිට ලැබෙනවා 15න් අඩු කරන්න ඕනේ මේ 7 බෙදීම 30 කියන එකේ අගය අපිට ලැබෙනවා. අපි ගමු ඒක උඩ කරලා පෙන්නන්නම්. බිඳුවයි දෙකයි ආසන්නව ගත්තොත් 0.23ක් වගේ එනවා. එතකොට 15න් 0.23ක් අඩු කරාම අපිට ලැබෙන උත්තරේ 14.7ක් වගේ. වර්ගමූල 218 අගය 14.7ක් වගේ ආසන්නව අපිට අගයක් ලැබෙනවා. අපි බලමු මේ ට්‍රික් එකේ යටතේ තියෙන අපි කරන්න යන අන්තිම උදාහරණය. මම ඊටත් වැඩිය ලොකු සංඛ්‍යාවක් කරගන්නවා. උදාහරණය 4 වර්ගමූල 1215. එතකොට 1215ට ආසන්නම වර්ග සංඛ්‍යාවත් එක්ක මම මෙයාව ලියා ගන්නවා. ආසන්නම වර්ග සංඛ්‍යාව විදිහට අපිට තියෙන්නේ 1225නේ. ඒකට 1225න් අඩු කරනවා මම 10ක්. ඒකට ඊළඟ පියවර වශයෙන් කරන්න තියෙන්නේ මෙයාගේ මූලයේ පළවෙනි එක්කෙනාගේ මූලය ගන්න එක. 1225 මූලය අපිට ලැබෙනවා 35ක් විදියට. මේ තියෙන එක එහෙමම ලියලා මෙයාගේ දෙගුණය මෙයාගේ යටට ගන්නවා. බිඳුවට බිඳුව කැපුවා. 1 7න් බෙදුවම අගය අපිට ලැබෙනවා 0.14ක් වගේ අගයක්. දැන් අපිට පුළුවන් මේ වර්ගමූල 1215 ආසන්නම අගය ලබා ගන්න 34.8ක් වගේ ආසන්න අගයක්. ඉතින් ඉතාමත් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක මනෝමයෙන් උනත් සුළු කරන්න පුළුවන්. ඕනෑම සංඛ්‍යාවක වර්ගමූලය වර්ග සංඛ්‍යා නොවන ඕනෑම සංඛ්‍යාවක වර්ගමූලය තප්පර 3ක් වැනි කෙටි කාලයකදී ඔයගොල්ලෝ හදාගන්න පුළුවන් මේ ක්‍රමය පාවිච්චි කරලා. ඉතින් මෙවැනි වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.